බබා මේ දෙක එකක් අල්ලන්න. එකක් අල්ලන්න මේ දෙක. ආ නියම එකක් ගත්තා. වැලන්ටයින් එකට ගිෆ්ට් එකක් මං හරි මං අරන් දෙන එක මං බලන්නම්කෝ. ඔයා ඉල්ලුවේ ඒකනේ දැන්. කියන්න ටොපියක් මොනවද තිබ්බේ? ඒ අවුට් එක. ආයෙ නම් මුන් දෙක ඕනේ. ඒක දැන් ඔයා මට මොනවද අරන් දෙන්න යන්නේ? හෑන්ඩ් බෑග් එකක්ද? ඒවත් නැත්තම් රත්තරන් බ්‍රේස්ලට් එකක්ද? ඒවත් නැත්තම් කලින් මොකද ඉතින් මරු මගේ යන ගිෆ්ට් එකක් දෙන්න. හරි හැබැයි ඉතින් මං කැමති දෙයක් වෙන්නත් ඕනේ. හැබැයි මෙයා සර්ප්‍රයිස් කියලා කියලා මොකුත් නෑ. පණියා දන්නේ නෑ මම ගිෆ්ට් එක අරන් තියාගත්තා වේලාසනින්ම ඕඩර් කරලා අපි ගෙදරටම ආවා. මේ මම ඉතින් තියාගෙන ඉන්න දැන් මම ගිහිල්ලා පණියාව සර්ප්‍රයිස් කරන්න යන්නේ. පණියා හිතන්නේ මම ගිහිල්ලා අරන් දෙන්න යනවා කියලා. අරන් ඇවිල්ලා තියෙන්නේ කොස්මැටික් ප්‍රොඩක්ට්ස් එකක් තියෙනවා, කප් කේක්ස් වගයක් තියෙනවා. අපි ගිහිල්ලා බලමු පණියාගේ රියැක්ෂන් එක කොහොමද කියලා. ආ වැලන්ටයින් එකට මගෙන් ගිෆ්ට් එක ඔයාට. කප් කේක්ස් උත් තියෙනවා. ඔයා ඉල්ල ඉල්ල හිටපු මේ කොස්මැටික්ස් ටික තියෙනවා බබා. මේ කොහෙන්ද ගත්තේ කියලා දන්නවද? අර ඔයා හැමතිස්සෙම බලන සයිට් එක. බලන්න බලන්න සයිට් එක මොකද කියලා. Angels Beauty. ඔයා හැමතිස්සෙම කිය කිය හිටියා නේද? ඔරිජිනල් ප්‍රොඩක්ට්ස් ටික තියෙන්නේ ඒ කියලා. චොක්ලට් උත් තියෙනවා. චොක්ලට් සෙට් එක අරගත්තා. ඔයා බලන්න ප්‍රොඩක්ට්ස් ටික මේවා කොස්මැටික්ස් ටික සන් ක්‍රීම් එකකුත් තියෙනවා. කොල්ල. බෑග් එකේ ලිප්ස්ටික්. ලිප්ස්ටික් කොහොමද බල බල හිටියේ? කොහොමද ප්‍රොඩක්ට්ස් ටික? හලෝ පාට. ඔරිජිනල් ප්‍රොඩක්ට්ස් ටික ඈ? ඒ කියන්නේ කොහොමද දැන් ඕඩර් කරේ? අපි ගියෙත් නෑ. වෙබ්සයිට් එකේ. ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකේ තියෙන වෙබ්සයිට් එක ඔයා යන්න කලින් ඔයා ඔය ඔය හිටපු එක මං ටක් ගාලා ඕඩර් කරලා ලෑස්ති කරලා තියෙන. කප් කේක්ස් ටිකක් තියෙනවා එහා පැත්තේ. ඔන්න වැලන්ටයින් ගිෆ්ට් එක වේලාසනින්ම දීලා තියෙන්නේ. මොකද ඉස්සරහට තව තියෙන වැලන්ටයින් ගිෆ්ට් එක ඔයාට. නෑ ඒක තව තියෙනවා ඉස්සරහට. ඊට කලින් තමයි මම මේක ඔයාට දුන්නේ. මේ නෑ නෑ. ආ ලිප්ස්ටික් මගේ අතේ ගියා. තව චොකලට් තියෙනවා බබා. තව චොකලට් තියෙනවා. කෙල්ලගේ ආසාව. මගෙන් ඔයාට වැලන්ටයින් ගිෆ්ට් අනේ මගේ මට ගිෆ්ට් එකක් දුන්නා. සුදේ ඔයා ආසම ටික දාලා මම හදාගත්ත පැක් එක මට කැමති විදිහට හදාගන්න පුළුවන්. ඒ කියන්නේ අපි ඕඩර් කරන විදිහට අපිට වෙනම ඔය විදිහට සැම්පල් එකක් හදාගන්න. කියන්නේ අපිට මෙච්චර ඕන නැත්නම් පොඩ්ඩක් නෑ නෑ ඔව් හැම ඔය ඔච්චරම දේවල් නෑ මම මේ ඔයා ආසම ටික දාගත්තේ. කෑල්ල කාලා බලන්න රහයිද කියලා. මේ ඒගොල්ලෝ ඔක්කොම තියෙනවා ඒගොල්ලන්ගේම තියෙනවා. ඒගොල්ලන්ගේම සයිට් එකේ හැමදේම තියෙනවා. Early Valentine's Day හරි පරිවර්ත. හැම ආත්මෙම මගේම හස්බන්ඩ් වෙන්න. විශේෂයෙන්ම කියන්නේ Angels Beauty website එකේ මේ අයිටම්ස් එක්ක ඔයාට මේ වගේ හැම්පර් එකක් රෙඩි කරලා අරගන්න පුළුවන් හරිම ලේසියෙන්. විශේෂම දේ තමයි ඔයා දැම්ම ඉඳන් පෙබරවාරි 14 වෙනකන් ඔයාට කල් තියෙනවනේ. ඉතින් කාට හරි ගිෆ්ට් එකක් දෙන්න ඕන නම් වැලන්ටයින්ස් එකට ඔයාට දෙන්න ඕන නම් ගිෆ්ට් එකක් අනිවාර්යෙන් පුළුවන් මේ වෙනකොට කියලා ඕඩර් කරගන්න. තියෙන්නේ මෙන්න මේ වෙබ්සයිට් එකෙන් තමයි මං ඕඩර් කරේ. වෙබ්සයිට් එකේ තියෙන අයිටම්ස් ඕන තරම් තියෙනවා. කේක් එතකොට ඔයාට ඕන කරන හැම දේම තියෙනවා. ඒ කොස්මැටික් අයිටම්ස් ඕන දෙයක් තියෙනවා. ඉතින් ඒකෙන් ඕඩර් කරගන්න 14 වෙනිදාට ඔයාට 14 වෙනිදාට සර්ප්‍රයිස් කරන්න ඕන නම් කොළඹ විතරයි ඩෙලිවර් කරන්නේ. ඉතින් 14ට කලින් ඔයාට එයාව සර්ප්‍රයිස් කරන්න පුළුවන්. ගෙදරටම බඩු ගෙන්න ගන්න පුළුවන්. ලංකාවේ ඕන තැනක ඩෙලිවර් කරලා දෙනවා. ඒ හින්දා වේලාසනින් ගෙන්නගෙන ඔන්න 14 වෙනිදාට එයාව සර්ප්‍රයිස් කරන්න තව අවස්ථාවක් තියෙනවා. මම සර්ප්‍රයිස් වුණා වගේම ඔයාගේ එයාවත් එහෙනම් සර්ප්‍රයිස් කරන්න. ඇත්තටම මේක මොර හිතට දැනෙනවා. සර්ප්‍රයිස් එකක් නේ.